හොඳයි, හැම දෙනාම සාධුකාරයක් පවත්වන්න. දුර ඉඳලා පැමිණි පින්වත් පිරිස ඉන්න නිසා ඉක්මනට අපි පින් අනුමෝදනා කරලා මේ අප්‍රමාණ මහා ශාන්තිය උදා කරගෙන මේ පින්වත් පිරිස මහා ශාන්තියක් උදා වෙත්වා කියලා අධිෂ්ඨාන කරගෙන මේ පුණ්‍ය අනුමෝදනාවක් සිද්ධ කරගෙන මෙන්න මේ කරගත්තා වූ අප්‍රමාණ මහා පින් කුසල ගංගාවන්, ඒ වගේම අනන්තයි අප්‍රමාණයි මහත්ඵලයි මහානිසංසයි මේ පින්වත් පිරිස උදේ කාලයේ පටන් මේ අප්‍රමාණ මහා පූජෝපහාරයන් සිද්ධ කරලා මේ ආකාරයෙන් කරගත්තා වූ පින් කුසල ගංගාවන්ගේ බලමය මේ වන තාක් ඇද්ද අනන්ත සසර පටන් මේ දක්වා ආවා වූ සසර ගමනේදී මේ පින්වත් පිරිස අනන්ත අප්‍රමාණ කරගත්තා වූ අප්‍රමාණ මහා පින් කුසල ගංගාවන් නම් යම් තාක් ඒ පුණ්‍ය භවයේ තිබෙනවාද මේ අප්‍රමාණ මහා ශාන්තිය මේ පින් කුසල ගංගාවන් මේ මොහොතේ නැවත වරක් මොහොතින් ඒක රාශි වෙත්වා, ඒක රාශි වෙත්වා, ඒක රාශි වෙත්වා. මේ පින්වත් පිරිස මේ කරගත්තා වූ අප්‍රමාණ මහා පින් කුසල ගංගාවන්ගේ බලමය මේ වගේම මේ කර්මස්ථානය ආදී සජ්ජායනා කරලා මේ කරගත්තා වූ අප්‍රමාණ මහා ශාන්තියන්ගේ බලමය වේදෝ මේ පින්වත් පිරිසටත් ඒ වගේම මේ පින්වත් පිරිසට පවුල් වල සෑම දෙනාටමත් මේ පවුල් වල සම්බන්ධ වෙන්නා වූ ඒ ඥාති මිත්‍රාදීන් හැම දෙනාටමත් ඒ කුඩා දූ දරුවන් ඇතුළු සෑම දෙනාටමත් මේ පා ඒ වගේම දුර බැහැරක සිටින්නා වූ විදේශයේ සිටින්නා වූ යම් තාක් ඇද්ද ඒ වගේම මේ පවුල් වල සෑම දෙනාමත් ඒ වගේම විදේශගත සිටින්නා වූ යම් තාක් දෙනෙක් ඇද්ද ඒ සෑම දෙනාටමත් මේ අප්‍රමාණ මහා ශාන්තිය විහිදিলা පැතිරිලා ගලා ගොස් පීඨාවා. මේ වගේම මේ සෑම දෙනාමත් ඒ වගේම මේ අප්‍රමාණ මහා ශාන්තිය විහිදගම පැතිරිලා ගලා ගොස් පීඨ වෙමින් ඒ හැම දෙනාගේම දුක්ගිනි දෝෂාන්ධකාර පාපාන්ධකාර කායික මානසික පීඩාවන් දුරු කරගෙන හැම දෙනාමත් ඒකාන්තයෙන්ම නිදහස් භාවයෙන් නිදහස් භාවයටම පත් වෙත්වා. ඒ වගේම මේ පිරිස් වලටත් ඒ පවුල් වල සෑම දෙනාටමත් මේ මහා ඒ වගේම ශාන්තියන්ගේ බලම මේ නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායුෂ ලැබිලා මේ හැම දෙනාටමත් තිබෙන්නා වූ දුක්ගිනි දෝෂාන්ධකාර පාපාන්ධකාර කායික මානසික රෝගාබාධයන් දුර වෙලා ඒ වගේම අපල උපද්‍රව දුර වෙලා මාර්ග බාධක දුර වෙලා මේ සෑම දෙනාටම සියලු යහපතින් අභිවෘද්ධියෙන් කටයුතු කරන එතන උතුම් වූ නිවන් සාක්ෂාත් කරන ඒකාන්ත හේතු වාසනා පහර දෙත්වා කියලා අධිෂ්ඨාන කරනවා. ඒ වගේම සංසාර දුක් කෙලවර කරගනිමින් කිසි කලකවත් දුගතියක් නෙවෙයි සුගතියක් අභිවෘද්ධියක් පත් වෙන උතුම් නිවන් සාක්ෂාත් කරගන්නට මේ හැම දෙනාටමත් ඒකාන්තයෙන්ම හේතු වාසනා වෙත්වා, හේතු වාසනා වෙත්වා, හේතු වාසනා වෙත්වා කියලා අධිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා, එසේම වෙත්වා, එසේම වෙත්වා කියලා අධිෂ්ඨාන කරගෙන හැම දෙනාම සාධුකාරයක් පවත්වන්න. ඒ වගේම මේ පින්වත් පිරිස අනන්ත සසර පටන් ආවා වූ සසර ගමනේදී මේ හැම දෙනාටමත් විවිධාකාරයෙන් උදව් උපකාර කරන ලද්දා වූ ඒ ගුරුවරුන් සිහිපත් කළා. ඒ වගේම වැඩිහිටියන් ඥාති මිත්‍රාදීන් මව් දෙමව්පියන් ඇතුළු සෑම දෙනාමත් මේ වාසනාවන්ත අවස්ථාවේ සිහිපත් කළා. ඒ වගේම මේ පින්වත් පිරිස අප්‍රමාණ සසර පටන් ආවා වූ සසර ගමනේදී මේ හැම දෙනාටමත් විවිධාකාරයෙන් මේ උදව් උපකාර කරන ලද්දා වූ ඒ වගේම අවඩ සාධාරණ ඒ වගේම මේ හැම දෙනාටමත් අන්තසරණව සිටියා වූඅවස්ථාවන් වලදී උදව් උපකාර කරන ලද්දා වූයම් තාක් කෙනෙක් ඇද්ද ඒ ගුරුවරුකම් ලබා දෙමින් උදව් උපකාර කළේ ඒ වගේම මේ වගේම මේ පින්වත් පිරිසට ඒ වගේ ස්වාමි පක්ෂයක් වශයෙන් උදව් උපකාර කළේ ඒ වගේම දෙසක් කරු ආදී පක්ෂයක් වශයෙන් උදව් උපකාර කළේ ඒ වගේම අන්තසරණව සිටියා වූ අවස්ථාවන් වලදී බඩගිනි නිවා දුන්නේද ඒ වගේම රැකී රක්ෂා කටයුතු ඒ වගේම ලබා දුන්නේද ඒ සෑම දෙනාමත් සිහිපත් කරලා අනන්ත සසර පටන් ආවා වූ සසර ගමනේදී මේ හැම දෙනාටමත් ඒ ආකාරයෙන් උදව් උපකාර කරන ලද්දා වූ ඒ ගුරුවරුන් දෙමව්පියන් වැඩිහිටියන් ඥාති මිත්‍රාදීන් හැම දෙනාමත් මේ මොහොතේ සිහිපත් කරගනිමින් ඒ වගේම මේ පින්වත් පිරිස අනන්ත සසර පටන් ආවා වූ සසර ගමනේදී මේ අන්ත ඇත්තන් ඒ ගන්ධබ්බ කායිකව සිටියා වූ අවස්ථාවන් වලදී අති සූක්ෂම කායිකව සිටියා වූ අවස්ථාවන් වලදී මේ හැම දෙනාටමත් ඒ වගේම මව් කුසක් ලබා ගැනීමට නොහැකි ඒ වගේම මේ ඇත්තට සුගතියක් දවුලක් ලබා ගැනීමට නොහැකි මිනිස් කයක් ලබා ගැනීමට නොහැකි අන්තසරණ සිටියා වූ අවස්ථාවන් වලදී මේ පින්වත් පිරිස ඒ වගේම මේ පින් හැම දෙනාටමත් ඒකාන්තයෙන් මේ මව් කුසක් ලබා දුන්නා වූ අනන්ත අප්‍රමාණ මව් දෙමව්පියෝ යම් තාක් දෙනෙක් අනන්ත සතර පටන් සිටියාද ඒ සෑම සියලු දෙනාමත් මේ මොහොතේ සිහිපත් කළ අනන්ත සතර පටන් උදව් උපකාර කරමින් රැක බලා ගනිමින් ඒ වගේම මේ හැම දෙනාටමත් කැඳකුණු සෝදා ගැනීමට නොහැකිව බය වගේම බඩගින්නක් වේදනාවක් පිපාසයක් කියා ගැනීමට නොහැකිව අන්ත සතරම සිටියා වූ අවස්ථාවන් වලදී ඒ වගේම උඩු දුරදර සිටියා වූ අවස්ථාවන් වලදී උදව් උපකාර කරන ලද්දා වූ හැම දෙනාම සිහිපත් කළ මේ පින්වත් පිරිසට ඒ ආකාරයෙන් උදව් උපකාර කරන ලද්දා වූසෑම සියලු දෙනාමත් අද කෙබඳු භවයක කෙබඳු තැනක හිටියත් මේ පින්වත් පිරිස ඒ හැම දෙනාමත් ඒ වගේම සිහිපත් කරගනිමින් මේ හැම දෙනාටමත් මේ අප්‍රමාණ මහා ශාන්තිය උදා කර දෙන්නයි මේ සූදානම් වන්නේ කියලා හැම දෙනාමත් අධිෂ්ඨාන කරගන්න ඕනේ. අධිෂ්ඨාන කළ පරිදිම ඒ සෑම සියලු දෙනාම අතරේ සම්‍යක් දෘෂ්ටික වන්නා වූ සෑම සියලු දෙනාටමත් මේ අප්‍රමාණ මහා ශාන්තිය වීදී පැතිරී ගලා ගොස් පීඨාවා මේ අප්‍රමාණ මහා පින් කුසල් ගංගාව සම්‍යක් දෘෂ්ටික වන්නා වූ සෑම සියලු දෙනාටමත් වීදී පැතිරී ගලා ගොස් පීඨාවේ සෑම සියලු දෙනාගේමත් තිබුණා වූ හදවත් දුක් ගිනි දෝෂාන්ධකාර පාපාන්ධකාර කායික මානසික පීඩාවන් මෙතැන් පටන් දුරු කර හැම දෙනාමත් ඒකාන්තයෙන්ම මේ අප්‍රමාණ මහා පින් කුසල් ගංගාව අනුමෝදන් කරගනිමින් සුඛිත මුදිත වෙත්වා සුඛිතත්වයෙන් සුඛිතත්වයටම පත් වෙත්වා. ඒ වගේම ඒ සෑම සියලු දෙනාම අතරේ මිථ්‍යා දෘෂ්ටික වන්නා වූයම් තාක් දෙනෙක් ඉන්නවාද ඒ සෑම සියලු දෙනාමත් ඒකාන්තයෙන්ම කුසල් මඟට පිවිසීමෙන් ඒ වගේම කුසල් මඟ වඩා ඒ වගේම මිථ්‍යා දෘෂ්ටික භවෙන් අත මිදීමත් ඒ වගේම සම්‍යක් දෘෂ්ටික වූ සුගතිගාමී. ශාන්තිය වෙන්නත්, ඒ වගේම සුභිතයත් බව ලබන්නටත් ඒකාන්තයෙන්ම හේතු වාසනා පහළ වෙත්වා, හේතු වාසනා පහළ වෙත්වා, හේතු වාසනා පහළ වෙත්වා. ඒ සෑම සියලු දෙනාම මිථ්‍යා දෘෂ්ටික වන්නා වූ සෑම සියලු දෙනාටමත් ඒ කාලයේ ඒකාන්තයෙන්ම කිසි කලකවත් දුගතියක් අත් නොවෙත්වා, සුගතියක් අභිවෘද්ධියක් මත් වෙත්වා. ඒ වගේම ඒ දෙපිරිසම ඒකාන්තයෙන්ම සංසාර දුක් කෙලවර කරගෙන උතුම් නිවන් සාක්ෂාත් කරගන්නත් කිසි කලකවත් දුගතියක් අත් නොවේ, සුගතියක් අභිවෘද්ධියක් අත් වෙන ඒකාන්තයෙන්ම සංසාර දුක් කෙලවර කරගන්න හේතු වාසනා පහළ වෙත්වා කියලා අධිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා, එසේම වෙත්වා, එසේම වෙත්වා කියලා අධිෂ්ඨාන කරගෙන ඉන්න හැම දෙනාම සාධුකාරයක් පවත්වන්න. ඒ වගේම මේ සෑම සියලු දෙනාමත් අනන්ත සසර පටන් ආවා වූ සසර ගමනේදී මේ හැම දෙනාගේම හිතින් කයෙන් වචනයෙන් සිදු වුණා වූ ඒ දැනුවත්ව නොදැනුවත්ව සිදු වුණා වූ අවඩ සාධාරණ වැරදි ප්‍රමාද දෝෂයෙන් හිංසාවට ගෝචර වුණා වූ යම් තාක් ලෝකවාසී සත්වයෝ සිටියාද, ඒ අවඩ සාධාරණ වැරදි ප්‍රමාද දෝෂයෙන් හිංසාවට ගෝචර වුණා වූ යම් තාක් ලෝක සත්වයන් නැද්ද, ඒ සෑම සියලු දෙනාමත් අද කෙබඳු භවයක කෙබඳු තැනක සිටිනවාද, ඒ සෑම සියලු දෙනාමත් සිහිපත් කර ගනිමින් එදා සිදු වුණා වූසෑම සියලුම ඒ වගේම වැරදි ප්‍රමාද දෝෂයන්ට ඒ සීමිත වන්නා වූ වැරදි ප්‍රමාද දෝෂයන්ට අසීමිත වන්නා වූ මේ අප්‍රමාණ වන්නා වූ මහා පින් කුසල ගංගාව ඒ සෑම සියලු දෙනාටමත් ඒ වගේම විහිදුවල පතුරවල පිළිලා එදා සිදු වුණා වූ සියලු වැරදි ප්‍රමාද දෝෂයන්ට මෙසේ කමා කරමින් එදා සිදු වුණා වූ සියලු වැරදි ප්‍රමාද දෝෂයන්ට කමා කරමින් නිදහස් වෙනවා කියන අධිෂ්ඨාන බලාපොරොත්තු ඇති කරගෙන ඒ සෑම සියලු දෙනාමත් අතර ඒ වගේම සම්‍යක් දෘෂ්ටික වන්නා වූසිත් ඇත්වා වූයම් තාක් දෙනෙක් සිටිනවාද, ඒ සෑම සියලු දෙනාටමත් මේ අප්‍රමාණ මහා ශාන්තිය වීදී පැතිරී ගලා ගොස් පිහිටාවා. මේ අනන්ත අප්‍රමාණ මහා පුණ්‍ය ගංගා කුසල ගංගාව ගලන්නාසේ ඒ සෑම සියලු දෙනාටමත් ඒ සම්‍යක් දෘෂ්ටික වන්නා වූ සෑම සියලු දෙනාටමත් මේ පින් කුසල ගංගාව වීදී පැතිරී ගලා ගොස් පිහිටා ඒ සෑම සියලු දෙනාගේම දුක් ගිනි දෝෂාන්ධකාර පාපාන්ධකාර කායික මානසික පීඩාවන් දුරු කරගනිමින් ඒ සෑම සියලු දෙනාමත් ඒකාන්තයෙන් සුඛිත මුදිත වෙත්වා, සුඛිත තත්ත්වයෙන් සුඛිත තත්ත්වයට පත් වෙත්වා, නිදහස් භාවයෙන් නිදහස් භාවයට පත් වෙත්වා. ඒ වගේම මිථ්‍යා දෘෂ්ටික වන්නා වූ යම් තාක් කෙනෙක් ඒ සෑම සියලු දෙනාම අතරේ සිටියා සිටිනවා ඒ සෑම සියලු දෙනාටමත් මේ අප්‍රමාණ මහා ශාන්තියන්ගේ බලවැයෙන් ඒ වගේම සම්බුද්ධ ශාසනය කෙරෙහි ඇති කරගන්නා වූ ප්‍රබෝධ ඇති කරගෙන ඒ සෑම සියලු දෙනාමත් කුසල් මඟට පිවිසීමෙන් ඇති කරගන්නා වූ මහා ශාන්තිය උදා කරගනිමින් කුසල් මඟ වඩා කුසල් සිත් ඇති කරගනිමින් කුසල් මඟ වඩා ඒ වගේම කුසල් සිත් වඩා වඩමින් සුඛිත මුදිත වෙත්වා. ඒ හැම දෙනාමත් ඒ වගේම හැම දෙනාගේම දුක් ගිනි දෝෂාන්ධකාර දුරු කරගනිමින් ඒ සෑම සියලු දෙනාමත් සුගතිගාමී සුගතියක් බව ලබා සුඛ ඒ වගේම සම්‍යක් දෘෂ්ටික වූ සුගතිගාමී බවට පත් වෙන්න හේතු වාසනා පහළ වෙත්වා. ඒ සෑම සියලු දෙනාටම සම්‍යක් දෘෂ්ටික බවට පිවිසීමෙන් ඒ තිබෙන්නා වූ දුක් ගිනි දෝෂාන්ධකාර පාපාන්ධකාර කායික මානසික පීඩාවන් දුරු කරගනිමින් නිදහස් වූ සිත කරන දැන් පටන් බාර කරගන්නට හේතු වාසනා පහළ වෙත්වා. ඒ හැම දෙනාමත් ඒ වගේම මුලින් සඳහන් කළා වූ සම්‍යක් දෘෂ්ටික වන්නා වූසෑම සියලු දෙනාමත් ඒ සෑම සියලු දෙනාමත් අද කෙබඳු භවයක කෙබඳු තැනක සිටිනවාද කිසි කලකවත් දුගතියක් නෙවෙයි සුගතියක් අභිවෘද්ධියක් පත් කරගෙන උතුම් නිවන් සාක්ෂාත් කරගන්නට හේතු වාසනා පහළ වෙත්වා. ඒ වගේම සංසාර දුක් කෙලවර කරගෙන ඒකාන්තයෙන්ම සංසාර දුකින් අත මිදීමට හේතු වාසනා හැම දෙනාටමත් පහළ වෙත්වා කියලා අධිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා, එසේම වෙත්වා, එසේම වෙත්වා කියලා අධිෂ්ඨාන කරගෙන මේ හැම දෙනාම සාධුකාරයක් පවත්වන්න. ඒ මේ පින්වත් ජීවත් වන්නා වූ ඒ ගෙවල් දොරවල් ඉඩකඩම් ගහ කොළ වතු පිළිම අම්මා පින්කම් පුරු ආදී වන්නා වූ සෑම සියලු දෙනා දේටමත් පෙර උරුමකම් අයිතිවාසිකම් කිව්වා වූ යම් තාක් දෙනෙක් ඉන්නවා. ඒ සෑම සියලු දෙනාමත් මේ මොහොතේ විශේෂයෙන්ම සිහිපත් කරගන්න ඕන. මේ ඇත්තන්ගේ පරිභෝජනය සඳහා ඒ ඉඩකඩම් ගෙවල් දොරවල් ගහ කොළ වතු පිළිම අම්මාවත් පින්කම් පුරු රැකී රක්ෂා කටයුතු කරන ස්ථාන ව්‍යාපාරික කටයුතු කරන ස්ථාන ඔය සෑම සියලු දේමත් වවා හදා සකස් කර දුන්නා වූ සෑම සියලු දෙනාමත් සිහිපත් කළ ඒවාට පෙර උරුමකම් අයිතිවාසිකම් කිව්වා වූ අනන්ත සසර පටන් සිටියා වූ සෑම සියලු දෙනාමත් සිහිපත් කළේ සෑම සියලු දෙනාමත් මේ ආකාරයෙන් මේ වාසනාවන්ත අවස්ථාවේ සිහිපත් කරගෙන ඉන්නේ සෑම සියලු දෙනාම අතරේ සම්‍යක් දෘෂ්ටික වන්නා වූ සිත් ඇත්තා වූ සෑම සියලු දෙනාමත් මේ අප්‍රමාණ මහා ශාන්තිය වීදී පැතිරී ගලා ගොස් පිහිටාවා. මේ අනන්ත අප්‍රමාණ මහා පින් කුසල ගංගාව සෑම සම්‍යක් දෘෂ්ටික වන්නා වූ සෑම සියලු දෙනාටමත් වීදී පැතිරී ගලා ගොස් පිහිටා හැම දෙනාගේම දුක් ගිනි දෝෂ අන්ධකාර පාප අන්ධකාර කායික මානසික පීඩාවන් දුරු කරගනිමින් සියලු යහපතින් අභිවෘද්ධියෙන් කටයුතු කරන හේතු වාසනා පහළ වෙත්වා සුඛිත මුදිත වෙත්වා. ඒ හැම දෙනාමත් ඒකාන්තයෙන්ම සුඛිතත්වයෙන් සුඛිතත්වයටම පත් වෙත්වා. මිථ්‍යා දෘෂ්ටික වන්නා වූ සෑම සියලු දෙනාමත් ඒකාන්තයෙන් මේ හැම දෙනාමත් අතරේ සිටියා ඒ හැම දෙනාටමත් ඒකාන්තයෙන්ම කුසල් මඟට පිවිසීමෙන් කුසල් දහම් වඩා කුසල් මඟට පිවිසීමෙන් ඒ වගේම සම්‍යක් දෘෂ්ටික වන්නත් සම්බුද්ධ ශාසනය කෙරෙහි ඇතිවන්නා වූ අනන්ත අප්‍රමාණ මහා ප්‍රසාද සිත් ඇති කර ගනිමින් ඒ වගේම සම්‍යක් දෘෂ්ටික වූ සුගතියක් බව ලබන්නත් ඒකාන්තයෙන්ම හේතු වාසනා පහළ වෙත්වා. ඒ සෑම සියලු දෙනාමත් සුගතියකන් ඒ වගේම සම්‍යක් දෘෂ්ටික වූ සුගතියක් බව ලබන්නට හේතු වාසනා වෙත්වා. ඒකාන්තයෙන්ම. සත්‍යයෙන් මේ ජීවිතේ කිසි කලක ඒක දෙවි තමයි කිසි කලකවත් සුගතියක්වත් නෙවෙයි සුගතියක් අදුගතියක් මත් කර ගැනීම උතුම් නිවන් සාක්ෂාත් කරගන්නත් කිසියම් කලකදී සුගතියක් අත් නොකරගෙන ඒ හැම දෙනාටම උතුම් නිවන් සාක්ෂාත් කරගන්න හේතු වාසනා පහළ වෙත්වා, හේතු වාසනා පහළ වෙත්වා, හේතු වාසනා පහළ වෙත්වා, හේතු වාසනා පහළ වෙත්වා කියලා අධිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා, එසේම වෙත්වා, එසේම වෙත්වා කියලා අධිෂ්ඨාන කරගනිමින් සාධුකාරයක් පවත්වන්න. ඒ වගේම මේ පින්වත් පිරිස් ජීවත් වන්නා වූ ඒ ගෙවල් දොරවල් ඉඩකඩම් ගහකොළවත් පිරිමන් මාවත් සිල්පැඹුරු ආදී වන්නා වූ සෑම සුළු සැඳිමත් රැඳී බැඳී සිටින්නා වූ යම් තාක් අමනුෂ්‍ය දේවතා ආදී නොපෙනෙන ලෝකයේ සත්ව පිරිසක් සිටිනවාද, ඒ වගේම මිථ්‍යා දෘෂ්ටික බලවේග වලට බෙදෙන මේ මොහොතේ මේ කාලයේදී ඒ වගේම ගොදුරු වී සිටින්නා වූ යම් තාක් දෙනෙක් ඇති, ඒ ගොදුරු වී සිටින්නා වූ මිථ්‍යා දෘෂ්ටික බලවේග වලට ඒ වගේම මේ බන්ධන වලට ගොදුරු වී සිටින්නා වූ සෑම සුළු දෙනාමත් මේ මොහොතේ සිහිපත් කරලා ඒ වගේම මේ බන්ධන වලට ගොදුරු වී සිටින්නා වූ ඒවා කරන ලද්දා වූසෑම දෙනාම සිහිපත් කරලා ඒවාට ගොදුරු වී සිටින්නා වූ ඒ යම් දේවතා පිරිසක් අමනුෂ්‍ය පිරිසක් නොපෙනෙන ලෝකයේ සත්ව පිරිසක් ඉන්නවා, ඒ සෑම සුළු දෙනාම සිහිපත් කරලා මේ පින්වත් පිරිසගේ ශරීර කුඩු රැඳී බැඳී සිටින්නා වූ යම් තාක් අමනුෂ්‍ය ආදී දේවතා ආදී නොපෙනෙන ලෝකයේ සත්ව පිරිසක් ඉන්නවා, ඒ වගේම මානවීන පොළොවින ආදී වූ නියම් ආදියකින් බැඳී බන්ධවා තිබෙනවාද, ඇල්මකින් බැල්මකින් බැඳී තිබෙනවාද, යන්ත්‍ර මන්ත්‍ර කුඩුකම් ආදියකින් බැඳී බන්ධවා තිබෙනවාද, ඒ වගේම යම් තාක් දෝෂකාරකයක් වශයෙන් ඇවිත් ශරීරගත වී තිබෙනවාද, ඒ මානසික වශයෙන් තිබෙන්නා වූ යම් බැම්මකින් බැඳී තිබෙනවාද, ඒ වගේම යම් තාක් ඒ බන්ධන වේ ගොදුරු වී සිටින්නා වූ මේ හැම දෙනාමත් ඒ හැම දෙනාමත් ඒ වගේම නොපෙනෙන ලෝකයේ සත්ව පිරිස හැම දෙනාමත් සිහිපත් කර සියලුම බන්ධන ආදියෝ ලක් වී සිටින්නා වූ සෑම දෙනාටමත් මේ තුනේ කරගත්තා වූ අප්‍රමාණ මහා ශාන්තියන්ගේ බලමය මේ තුනුරුවන් සතු අනන්ත මහා ගුණ ආශිර්වාදයන්ගේ බලමය මේ වගේම මහා බෝසතාණන් වහන්සේලාගේ අනන්ත පාරමිතා ගුණමය මේ බලයෙන් ආශිර්වාදයන්ගෙන් වාරග පෙරදන අලංකාර අපගේ නායක ස්වාමීන් වහන්සේගේ අනන්ත මහා ගුණ ආශිර්වාදයන්ගේ බලමය මේ තිබුණා වූ තිබෙන්නා වූ මතු කර ගන්නා වූ සියලුම වන්දනාදියෝ මේ මොහොතේ සුණු විසුණු වෙත්වා, සුණු විසුණු වෙත්වා, සුණු විසුණු වෙත්වා. ඒ වාට ගෝචර වී සිටියා වූයම් තාක් ලෝකවාසී සත්වයෝ සිටියාද නොපෙනෙන ලෝකයේ සත්ව පිරිසක් සිටියාද ඒ සෑම සුදුනා අතරේ සම්‍යක් දෘෂ්ටික වන්නා වූ සෑම සුදුනාටම මේ අප්‍රමාණ මහා ශාන්තිය වීදී පැතිරී ගලා ගොස් පීඩා සම්‍යක් දෘෂ්ටික බවින් ඒ වගේම සුවිතත්වයට පත් වෙන්න හේතු වාසනා පහළ වෙත්වා. ඒ වගේම සම්‍යක් දෘෂ්ටික වූ සුගතියක් බව ලබන්න හේතු වාසනා පහළ වෙත්වා. දුගතිගාමී සිල්වා සිටියා වූ ඒ මිථ්‍යා දෘෂ්ටික වන්නා වූයම් තාක් දෙනෙක් සිටියාද ඒ සෑම සුදුනාටමත් ඒකාන්තයෙන්ම මේ කුසල් දහම් වඩා කුසල් මඟට පිවිසීමෙන් සම්බුද්ධ ශාසනය කෙරෙහි අතිමහත් වූ ප්‍රසාද හිත පහළ කරගනිමින් හැම දෙනාමත් ඒකාන්තයෙන්ම සුගතිය අත්දැක ලබා සම්‍යක් දෘෂ්ටික වන්න හේතු වාසනා පහළ කරගනිත්වා. ඒ දෙපිටම ඒකාන්තයෙන් මේ බන්ධන වලට ගෝචර වී සිටියා වූ හැම දෙනාටමත් ඒ වගේම මේ අප්‍රමාණ මහා පින් කුසල් ගංගාවන්ගේ බලමය කිසි කලකවත් සුගතියක් අත් නෙමේ සුගතියක් අභියෝගයක් අත් වෙන උතුම් නිවන් සාක්ෂාත් කරගන්නට ඒකාන්තයෙන්ම හේතු වාසනා පහළ වෙත්වා, හේතු වාසනා පහළ වෙත්වා, හේතු වාසනා පහළ වෙත්වා කියලා අධිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා, එසේම වෙත්වා, එසේම වෙත්වා කියලා අධිෂ්ඨාන කරගනිමින් සාධුකාරයක් පවත්වන්න. ඒ වගේම මේ පින්වත් පිරිස් ඒ වගේම විශේෂයෙන්ම මේ මහා පූජාවක් සිදු කිරීමට සිටිවිලි පහළ කරලා පටන් උදව් උපකාර කරන ලද්දා වූයම් තාක් දෙනෙක් සිටියාද ඒ වගේම විශේෂයෙන් මේ දුක් මහන්සිලා ඒ වගේම මේ මහා පූජාවට උදව් උපකාර කරන ලද්දා වූ යම් තාක් දෙනෙක් සිටියාද ඒ සෑම දෙනාම සිහිපත් කරගන්න ඕනේ. පැමිණියා වූ නොපැමිණියා වූ සෑම දෙනාම සිහිපත් කරගෙන ඒ වගේම මේ මහා පූජා ආදී සිදු කිරීමේදී මේ මහා බුද්ධ භූමිය මේ දක්වා ඉදි කිරීමේදී ඒ වගේම මේ මහා බුද්ධ භූමිය ඉදි කිරීමට සිටිවිලි පහළ කරලා පටන් යම් තාක් දෙනෙක් උදව් උපකාර කරන ලද්දේ ඒ වගේම මේ සෑම දෙයකටමත් මිල මුදලකින් ශ්‍රම කඳවුරින් අත් උදව් මාත්‍රයකින් හෝ උදව් උපකාර කළේද ඒ වගේම මූලිකත්වයේ ගෙන කටයුතු කළේ ඒ වගේම ඉඩකඩම් පරිත්‍යාග කළේද ඒ වගේම යම් තාක් දෙනෙක් මේ මහා බුද්ධ භූමිය ඉදි කිරීමේදී මේ මහා පූජා ආදී සිදු කිරීමේදී චිත්ත ප්‍රසාද මාත්‍රයක් හෝ ඇති කරගත්තේ ඒ අනන්ත ලෝක වාසී දිව්‍ය බ්‍රහ්ම පටන් අනන්ත ලෝක වාසී යම් තාක් දෙනෙක් මේ මහා පූජා සිදු කිරීමේදී ඒ වගේම මේ මහා බුද්ධ භූමිය අනන්ත ලෝක සත්වයන්ගේ යහපත උදෙසා ඒ වගේම ඉදි කරන ඉදි කිරීමේදී.